Press the bell icon on the YouTube app and never miss another update. Hi, I welcome you all to my YouTube channel. Hi. Wait a minute. Who are you? I am Shan. Okay. So in today's lesson, we are going to learn about simple present tense. So what is simple present tense? අපි මේ සරල වර්තමාන කාලය කියන එකට තමයි simple present tense කියලා කියන්නේ. එතකොට why do we use simple present tense? ඇයි අපි simple present tense එක use කරන්නේ? Normally we use simple present tense to talk about habits or general truth. අපි සාමාන්‍ය සත්‍ය හෝ එදිනෙදා දෛනික කරන පුරුද්දක් විදිහට කරන දේවල් ගැන කතා කරන්න තමයි simple present tense එක use කරන්නේ. So here you can see the structure of simple present tense. With the plural subject, we use verb 1 plus object. එතකොට අපි singular subject එකක් තියෙනවා නම් මෙතන මේ විදිහට තමයි ලියන්නේ. හැබැයි plural subject එකක් තියෙනකොට අපි සාමාන්‍ය විදිහට ලියන් යනවා. singular subject එකක් තියෙනකොට වෙන්නේ verb එක pluralize වෙනවා. ඒ කියන්නේ මෙතන she play cricket වෙන්නේ නැහැ. ඒක she plays cricket. මෙතන we play cricket. හැබැයි මෙතන subject එක singular හින්දා අපිට use කරන්න වෙනවා plays කියලා. හැම singular subject එකක් එක්කම verb එක ලියන්න ඕන plural form එකකින්. ඒ කියන්නේ මෙතන she plays වගේම තමයි he කියලා දීපොත් එතන he plays cricket. Someone plays cricket. Likewise, we have to change the verb. මෙතන verb එක pluralize කරන්න ඕන. හැම නිසාම verb එක pluralize වෙනවා simple present tense වල singular subject එකක් තියෙනකොට. ඒක හොඳට මතක තියාගන්න ඕන හැමෝම. මෙතන plural subject එකක් තියෙනවා නම් ඒක සාමාන්‍ය විදිහට ලියන් යනවා. හැබැයි singular subject එකක් තියෙද්දී verb එකට s එකක් එකතු වෙනවා අනිවාර්යයෙන්. She plays cricket. මේක තමයි අනිවාර්යෙන් දැනගන්න ඕන. මෙතන plural වෙනවා කියන එක. verb එක plural වෙනවා. She plays cricket. හැබැයි මෙතන එහෙම වෙනසක් වෙන්නේ නැහැ. මොකද subject එක plural. හැබැයි මෙතන මතක තියාගන්න ඕනේ simple present tense වලදී. simple present tense වලදී නෙමෙයි ගොඩක් වෙලාවට English වලදී I කියන එක අපි singular එකක් විදිහට නෙමෙයි ගන්න. ඒ කියන්නේ දැන් simple present tense sentence එක මෙතන I කියලා දීපා කියලා I plays cricket වෙන්නේ නැහැ. ඒක කියන්නේ singular වගේනේ අපිට හිතන්න පුළුවන් I කියන එක මමනේ. එතකොට singular කියලා. හැබැයි එහෙම වුණා කියලා මෙතන ලියද්දී I plays cricket කියලා වෙන්නේ නැහැ. මෙතන වෙද්දී she plays cricket. මොකද singular subject එකක් තියෙන හින්දා he, she, it අන්න ඒ වගේ ඒවා ලියද්දී මෙතන verb එක අනිවාර්යෙන් pluralize කරලා ලියන්න ඕනේ. ඒ කියන්නේ අපි statement ලියනකොට සාමාන්‍යයෙන් අපි වාක්‍යයක් ලියද්දී simple present tense වලින් ඒ විදිහට ලියන්න ඕනේ. she plays cricket. අන්න ඒ වගේ. Okay. දැන් මෙතන බලන්න මම තව sentences තුනක් ලියලා තියෙනවා. එතකොට මෙතන plural subject තමයි තියෙන්නේ. we, they, nuan and I. එතකොට nuan and I කියන එකත් plural. මොකද එතන දෙන්නෙක් නේ. එතකොට බහුවචන වෙලා තියෙනවා. හැබැයි එහෙම ලියද්දී හොඳට මතක තියාගන්න ඕන තමයි මෙතන දැන් plural subject එක ලියද්දී verb එක මොකුත් වෙනසක් වෙන්නේ නැතුව ගෙලින්ම ලියනවා. we play cricket. they study English. nuan and I eat. මෙතන eats වෙන්නේ නැහැ. හැබැයි මෙතන nuan කියලා විතරක් තිබ්බොත් eats වෙනවා. හැබැයි මෙතන මේ plural subject එක ගැන කියන හින්දා තමයි මම මෙතන මේ විදිහට examples දුන්නේ. we play cricket. they study English. අපි cricket සෙල්ලම් කරනවා. ඒගොල්ලන් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. nuan and I eat rice. nuan මමයි බත් කනවා. nuan and I eat rice. එතකොට මෙතනදී හොඳටම දැනගන්න ඕන දේ තමයි plural subject එකක් තියෙනකොට verb එකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ simple present tense වලදී. ඒ වගේම am is are වගේ be verbs මුකුත් add වෙන්නේ නැහැ simple present tense වලදී. අපි statements ලියද්දී ඒ වගේම questions හරි මොනවා ලියද්දීවත් simple present tense වලදී නම් am is are වගේ be verbs මුකුත් add වෙන්නේ නැහැ. නිකම්ම verb එක විතරක් ලියනවා. verb 1 එකෙන් ලියනවා. එතකොට we play cricket. they study English. nuan and I eat rice. එතකොට මේක තමයි structure එක මතක තියාගන්න. plural subject plus verb 1 plus object. අන්න මේක තමයි structure එක. එතකොට මේ structure එක මතක තියාගත්තම කවදාවත් simple present tense වලදී sentence එකක් ලියද්දී වරදින්නේ නැහැ. Seriously? ඉතින් ඒ වගේම තමයි දැන් singular subject එකක් මෙතන තියෙනවා නම් කවදාවත් මෙතන දැන් verb එක plural කරන්න නැතුව ලියන්න බෑ. ඒ කියන්නේ she study English කිව්වොත් මෙතන වැරදි. she studies English කියලා තමයි ලියන්න ඕනේ. යශෝදා sends messages. මෙතන verb එක plural වෙනවා. s එකක් එකතු වෙනවා. මෙතන y එක අයින් වෙලා ies එකතු වෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් plural කරද්දී y එක අයින් කරලා ies එනවා. එතකොට මෙතන verb එකෙත් ඒ විදිහට තමයි study කියන එක studies English වෙනවා. යශෝදා sends messages. send කියලා ලියන්නේ sends වෙනවා ඒක. s එකක් එකතු වෙනවා. හැම නිතරම verb එක plural විදිහට තමයි ලියන්නේ. singular subject එකක් එනවා නම් simple present tense වලදී. එතකොට මම ඉස්සෙල්ලා කිව්වා වගේම am නිසා මුකුත් එකතු කරන්නේ නැහැ. she sends messages කියලා තමයි මෙතන ලියන්නේ. එතකොට
යශෝදා sends messages. send කියලා ලියන්නේ නැහැ sends වෙනවා. මොකද simple present tense එකේදී හින්දා. is sends අන්න ඒ වගේ ලියන්නේ නැහැ. is sending කියලා ලියන්නේ simple present tense වල නෙමෙයි. යශෝදා sends messages කියලා තමයි ඒක ලියන්නේ. එතකොට she studies English. subject එක singular නම් අනිවාර්යෙන් verb එක pluralize කරලා තමයි ලියන්නේ. මෙතන she study English කියලා ලියුවොත් වැරදි. වල ලියනවා she study English. මේක වැරදි. she study කියලා ලියුවොත් ඒක වැරදි. හැබැයි she studies English ඒක හරි. අපි එතකොට කලින් කතා කරේ ඇත යන අර්ථයේ වාක්‍ය. හැබැයි දැන් කතා කරන්නේ නෙගටිව්. එහෙම නැත්නම් නැත යන අර්ථයේ වාක්‍ය කොහොමද සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වලදී හැදෙන්නේ කියන එක. එතකොට අපි මෙතනදී යූස් කරනවා do not කියන එක. මේක නම් ඔයගොල්ලන් ගොඩක් අය දන්නවා. එතකොට they do not study. ඒගොල්ලන් ඉගෙන ගන්නේ නැහැ. they do not study. ඊට පස්සේ we do පොඩ්ඩ දන්නේ නැද්ද? දාම් වෙනවා ඩූම් වෙනවා. do not read stories. ඒගොල්ලන් කතා කියවන්නේ නැහැ. they do not read. මේක don't කියලා අපිට ලියන්න පුළුවන්. හැබැයි මෙතනදී අර ඔයගොල්ලන්ට තේරුම් ගන්න පහසු වෙනවා do plus not කියලා මම මෙතන ලියලා තියෙනවා. plural subject එකක් තියෙනකොට ඒ කියන්නේ අපි බහුවචන නම් මෙතන subject එක. මෙතන they we වගේ නම් තියෙන්නේ. එතකොට කෙලින්ම මෙතන do තමයි දාන්නේ. do not. we do not. they do not. නිමල්ලන් I do not. අන්න එහෙම. එතකොට plural subject එකක් තියෙද්දි අනිවාර්යෙන් do තමයි දාන්න ඕනේ. මෙන්න මේක මතක තියාගන්න ඕනේ do not. do කියන එක දාලා තමයි not දාන්නේ. නැත යන අර්ථයෙන් අපි දැන් නෙගටිව් එකක් ලියද්දි නැත යන අර්ථයෙන් ලියනකොට අනිවාර්යෙන් do plus not තමයි දාන්නේ. එතකොට අනිවාර්යෙන් මතක තියාගන්න subject එක plural නම් මෙතන do තමයි දාන්නේ. they do not study. we do not read stories. අන්න ඒ විදිහට තමයි වෙනස් වෙන්නේ. they do not study. we do not read stories. they don't. we don't. නිමල්ලන් I don't. අන්න ඒ වගේ තමයි වෙනස් වෙන්නේ. එතකොට plural subject එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම දැනගන්න ඕන තමයි අපි verb එකට දැන් අපි verb එකට කලින් do not එක එකතු කරනවා. මොකද නැත යන නෑ කියන එකනේ අපි කියන්නේ නැත යන අර්ථයෙන්. නෑ කියන එක කියන්න ඕන හින්දා we do not read stories. අපි කතා පොත් නැත්නම් කතා කියවන්නේ නැහැ. story books කියලා ලියුවොත් කතා පොත්. හැබැයි මෙතන we do not read stories. අපි කතා කියවන්නේ නැහැ. එතකොට මතක තියාගන්න ඕනේ මෙතන මේක do. plural subject එකක් තියෙනවා නම් අනිවාර්යෙන් do එක දාලා not දානවා. එතකොට තමයි negative form එක හැදෙන්නේ. එච්චරයි. එතකොට negative form එකෙන් අපි ලියද්දී හොඳට මතක තියාගන්න ආයේ plural subject එකක් තියෙනවා නම් do දැම්ම not දැම්ම. they do not. we do not. නිමල්ලන් I do not. අන්න ඒ වගේ පොඩි example මම ටිකක් කිව්වා ඔයගොල්ලන්ට. එතකොට මේ ඒ විදිහට තමයි simple present tense වලදී negative form එක ලියන්නේ plural subject වලදී. お前はもう死んでいる。 එතකොට singular subject එකක් තියෙන වාක්‍යයක් negative කරද්දී අපි use කරන්නේ does plus not. does එක තමයි යොදාගන්නේ. එතකොට දැන් අපි ඉස්සෙල්ලා plural subject එකක් තියෙනවා නම් do නේ ගත්තේ. එතකොට do එකට not එකතු වුණා. හැබැයි දැන් අපි ඉස්සෙල්ලා මතක තියාගත්තා වගේම තමයි අර දැන් simple present tense වලදී අපි සාමාන්‍ය sentence අපි ලිව්වේ. ඒ කියන්නේ දැන් සාමාන්‍ය statement එකක් ලියද්දී ලිව්වනේ she plays කියලා අර verb එකට s එකක් එකතු කරලා. එතකොට ඒ වගේ තමයි මෙතන do එකට තමයි ඒ s එක එකතු වෙන්නේ. ඒ කියන්නේ do එක pluralize කරලා does වෙනවා මෙතන. ඒ හින්දා මෙතන ආයි verb එක ලියද්දී මෙතන s එකක් එකතු වෙන්නේ නැහැ. එතකොට මෙතන she does not study English. අන්න එහෙම. she does not study. she does not study English. මෙතන she does not studies English එහෙම වෙන්නේ නැහැ. එහෙම ලියුවොත් වැරදි. මොකද දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේම තමයි අතන අර verb එකේ තිබ්බ s එක තමයි මෙතන do එකට අරගෙන ඒක does වෙලා තියෙනවා. එතකොට ඒ හින්දා මෙතන s එක අලුතෙන් add වෙන්නේ නැහැ. she does not study English. මෙතන he does not dance. ඔහු නටන්නේ නැහැ. Ranil does not come out. Ranil එළියට එන්නේ නැහැ. Ranil does not come out. Ranil does not come out. එතකොට මෙතන Ranil does not comes out අන්න එහෙම වෙන්නේ නැහැ. එහෙම දැම්මොත් වැරදි. මොකද හේතුව දැන් මම කිව්වනේ දැන් do එකට es එකතු වෙලා තියෙනවා. කියන්නේ do එක තමයි මෙතන pluralize වෙලා ඒකට තමයි not එකතු වෙලා ඊට පස්සේ අපි ලියන්නේ verb එක. does not come. does not dance. ඒ කියන්නේ මේක doesn't කියන එක තමයි මේ කියන්නේ. ඒක අර ඔයගලන්ට ලේසියෙන් මම මේක අඳුර ගන්න පුළුවන් වෙන තමයි does එක plus not කියලා දාලා මෙතන ලියලා දෙන්නේ. singular subject එකක් තියෙනකොට එතකොට දැන් අපි plural subject එකක් තියෙද්දි do දැම්ම වගේ මෙතන දාන්නේ does. she does not study. he does not dance. Ranil does not come out. Ranil එළියට එන්නේ නැහැ. කියන එක කියන්නේ Ranil does not come out. අනේ. What?
හොඳට මතක තියාගන්න ඕන does. මෙතන එන්නේ does. අතන do වෙනවා වගේ මෙතන එනවා does. ඊට පස්සේ මෙතන අපි නැත යන අර්ථයෙන් හින්දා not එක එකතු කරනවා. does not. She does not. He does not. ඉතින් අපි එක්සැම්පල් එකෙන් ගත්තා වගේ යශෝදා නම් යශෝදා does not send messages. එතකොට යශෝදා does not sends වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න does කියලා එනවා නම් එතකොට අපි දැන් නැත යන අර්ථයෙන් ලියන්නේ. එතකොට නැත යන අර්ථයෙන් ලියනකොට අපි අතන do දැම්ම වගේ මෙතන does දාලා not දානවා. හැබැයි එහෙමයි කියලා මෙතන අර verb එකේ ආයෙත් s එකක් studies does studies වෙන්නේ නැහැ. එහෙම දැම්මොත් අනිවාර්යෙන් වැරදි. එතකොට simple present tense වලදී singular subject එකක් දාලා negative වාක්‍යයක් ලියනවා නම් අපි negative idea එකක් දෙන මොකක් හරි වාක්‍යයක් ලියන්න ඕන වුණත් එතකොට does කියලා දාලා not දාලා ලියනවා. කොහොම මොකටද ලියන්නේ? singular subject එකක් තියෙනවා තමයි does not. plural subject එකක් තියෙනවා don't. he don't කියලා ලියන්නේ. he doesn't. she doesn't. I don't කියලා ලියනවා හැබැයි. අන්න ඒ විදිහට තමයි වෙනස් වෙන්නේ. singular subject එක plus does not. plural subject එකේදී මොකද උනේ? do plus not. do not උනා එතනදී. හැබැයි මෙතන වෙන්නේ does not. Okay. So how do we ask questions from simple present tense? අපි simple present tense වලදී කොහොමද ප්‍රශ්නයක් අහන්නේ? අපි දැන් ඉස්සෙල්ලා negative form එකෙන් ලියනකොට ලිව්වා plural subject එකක් නම් do not කියලා දාලා. එතකොට singular subject එකක් නම් does not කියලා දාලා ලිව්වා. එතකොට ඒ වගේ මෙතන questions ආදී නැත්නම් අපි ප්‍රශ්නයක් මොකක් හරි අහනවා නම් එතකොට do එක තමයි use කරන්නේ plural subject එකක් තියෙනකොට. දැන් මෙතන මම ලියලා තියෙන structure එක do plural subject plus verb 1 plus object. do කියන එක ඉස්සරහට දැම්මා. do you study English? ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නවද? do they play cricket? do they play cricket? ඒගොල්ලන් cricket සෙල්ලම් කරනවද? do they play cricket? එතකොට මෙතන do එකක් තමයි එකතු වෙන්නේ. ඒකට හේතුව තමයි අපි plural subject එකකින් නම් ප්‍රශ්නය අහන්නේ. do you study English? do they play cricket? අන්න ඒ විදිහට plural subject එකක් තියෙනවා නම් අනිවාර්යෙන් do එක තමයි යන්නේ. එතකොට අපි යොදා ගන්න ඕන do එක. අනිවාර්යෙන් plural subject එකක් තියෙද්දි do එක use කරන්න ඕන අපි. හැබැයි අපි singular subject එකක් එක්ක අපි ප්‍රශ්නයක් අහනවා නම් simple present tense වලදී එතකොට අර අපි ඉස්සෙල්ලා දැන් negative form එකේ අපි use කරේ does එකනේ. ඒ වගේම තමයි මෙතන ප්‍රශ්නයක් අහද්දී does එක ඉස්සෙල්ලා මුලට දාලා තමයි අහන්නේ. දැන් අපි negative එක ලිව්වා she doesn't study. ඒ වගේ මෙතන අහද්දී අපි එයා පාඩම් කරනවාද? ඇය පාඩම් කරනවාද කියන එක අහනවා නම් does she study English? does කියන පදය ගන්නවා මුලට. මේ මෙතන තියෙන structure එක බලා ගන්න does singular subject verb plus object. verb 1 එක මෙතන use කරන්නේ. ඒ කියන්නේ අපි normally අපි verb එක ලියනවා ඒක වෙනස් කරන්නේ නැතුව. study කියන එක මෙතන studied වෙන්නේ නැහැ, studying එහෙම මොකුත් වෙන්නේ නැහැ. මෙතන does එක තමයි ගන්නෙ. does she studies වෙන්නේත් නැහැ. මොකද අපි දැන් අර ඉස්සෙල්ලා කතා කරා වගේම දැන් අපි මතකයිනේ කිව්වා අපි do එකට තමයි අර es එක එකතු වුනේ කියලා. අර ඉස්සෙල්ලා අපි දැන් negative form එක ලියද්දි කතා කරන්නේ singular subject එකත් එක්ක. හැබැයි මෙතනදී අපි ඒ වගේම මතක තියාගන්න ඕනේ තමයි does she study English කියලා ලියන්නේ හේතුව තමයි මෙතන අර do එකටම es එක දාලා තමයි does වෙලා තියෙන්නේ. ඒ හින්දා මෙතන ආයේ does she study English කියන එක ලියද්දි මෙතන studies වෙන්නේ නැහැ. does she studies English කියලා ලියුවොත් වැරදි. මෙතන does he plays කියලා ලියුවොත් ඒත් වැරදි. මෙතන මතක තියාගන්න ඕන දේ තමයි does කියන එක අපි ඉස්සෙල්ලා දාන හින්දා මෙතන play කියන එක plays වෙන්නේත් නැහැ. does he play cricket? ඔහු ක්‍රිකට් සෙල්ලම් කරනවාද කියන එක අහනවා නම් does he play cricket? ඒ කියන්නේ අපි කවුරු හරි පුරුද්දක් විදිහට කරන දෙයක් වගේ නම් අපිට අහන්න පුළුවන්. does he play cricket every day? එයා හැමදාම ක්‍රිකට් සෙල්ලම් කරනවාද? ඔහු හැමදාම ක්‍රිකට් සෙල්ලම් කරනවාද කියලා අහනවා නම් එතකොට does කියන එක තමයි use කරන්නේ. does කියන පදේ මුලට එනවා. මොකද අපි දැන් ප්‍රශ්නයක් අහන්නේ. do you කියලා අපි අර ඉස්සෙල්ලා අහුවනේ. ඒ වගේ does. මෙතන does he play cricket? අන්න ඒ විදිහට තමයි වෙනස් වෙන්නේ. does she study English? does he play cricket? අන්න ඒ විදිහට වෙනස් වෙනවා. does කියන එක තමයි මතක තියාගන්න ඕනේ. එතකොට singular subject එකක් තියෙනවා නම් අනිවාර්යෙන් does එක තමයි use කරන්නේ. මෙතන do she ඊට පස්සේ do he අන්න එහෙම ලියුවොත් වැරදි. do he play cricket වැරදි. does he play cricket හරි. අන්න ඒ විදිහට තමයි වෙනස් වෙන්නේ. does කියන එක තමයි ඉස්සෙල්ලාම එන්නේ කියන එක මතක තියාගන්න. අනිවාර්යෙන් singular subject එකක් ලියද්දි singular subject එකක් එක්ක simple present tense එකෙන් sentence එකක් ලියද්දි අනිවාර්යෙන් does එක තමයි මුලට එන්නේ. ප්‍රශ්නයක් අහද්දි. So how do we ask negative questions from simple present tense? අපි simple present tense එකකින් කොහොමද negative question එකක් අහන්නේ නැත යන අර්ථයෙන්. අපි අද ක්‍රිකට් සෙල්ලම් කරන්නේ නැද්ද? කොහොමද අහන්නේ? අපි දැන් ඉස්සෙල්ලා කතා කරා දැන් negative form එකේ ලියද්දී singular subject එකක් තියෙනවා නම් does not කියලා දානවා.
plural subject එකක් තියෙනවා නම් do not කියලා දානවා. එතකොට අපි ඊට පස්සේ question form එකේදී කතා කරා do කියන එක මුලට අරන් තමයි ප්‍රශ්නේ අහන්නේ. Do they play cricket? අන්න එහෙම මේගොල්ලන් ක්‍රිකට් සෙල්ලම් කරනවාද? අන්න ඒ වගේ අහනවා. ඊට පස්සේ does he play? Does he play? plays එන්නේ. Does he play cricket? අන්න ඒ වගේ අපි අහුවා. එතකොට මෙතනදී අහන්නේ negative question එකක් කොහොමද? ඒ කියන්නේ නැත යන අර්ථයෙන් ප්‍රශ්නයක් අහන්නේ කොහොමද කියලා. එතකොට නැත යන අර්ථයෙන් අහනකොට දැන් අර අපි ඉස්සෙල්ලා දැන් negative form එකේ ලියුවනේ do not කියලා. I do not play. I do not study. අන්න ඒවා ගත්තා. එතකොට අර do not කියන form එක ගන්නවා මුලට. මෙතනද වෙන්නේ do not කියන එක මුලට ගත්තා. ඊට පස්සේ plural subject එක ගන්නවා. plural subject එක මෙතන දැන් මේ වගේ examples මම දැන් ලියලා තියෙනවා දෙකක්. ඊට පස්සේ plural subject එක එකට එකතු වෙනවා verb 1 ඊට පස්සේ object එක. Don't they play cricket? ඒගොල්ලන් ක්‍රිකට් සෙල්ලම් කරන්නේ නැද්ද? Don't we ride bicycles? අපි දැන් කියමු වහින්න වගේ තියෙනවා කියලා. එතකොට අපි කවුරු හරි යාළුවෝ සෙට් එකක් ඇවිල්ලා කියනවා අද බයිසිකල් පදින්න වෙන්නේ නැහැ වගේ කියලා. එතකොට කියන්නේ කොහොමද ප්‍රශ්නයක් අහන්නේ? එතකොට බයිසිකල් පදින්න වෙන්නේ නැද්ද කියලා අහනවා. Don't we ride bicycles? ඒ කියන්නේ අපි අද බයිසිකල් පදින්නේ නැද්ද කියන එක අහනවා. Don't we ride bicycles? Don't කියන එක තමයි අහන්නේ. දැන් අපි මෙතන positive form එකෙන් question එකක් අහද්දි මෙතන යන do they play? හැබැයි මෙතන negative form එකකින් ඉඳලා මෙතන don't වෙනවා. Don't they play cricket? මෙතන positive question එකක් නම් මෙහෙම do we ride bicycles? හැබැයි negative question එකක් ඉඳලා not එක එකතු වෙලා තමයි don't වෙලා තියෙන්නේ. Don't we ride bicycles? Don't they ride bicycles? Don't we ride bicycles? Don't they play cricket? අන්න ඒ විදිහට වෙනස් වෙලා තියෙනවා. Don't කියන එක මුලට ඇවිල්ලා තමයි එතකොට negative question එකේ අහන්නේ. හැබැයි plural subject වලදී විතරක්. So what are the changes that can take place in simple present tense when we ask negative questions but in singular subjects? දැන් මෙතන singular subject එකක් තියෙනවා නම් කොහොමද negative form එකෙන් අපි question එකක් අහන්නේ? දැන් අපි ඉස්සෙල්ලා කතා කරන්නේ දැන් question form එකේදී අපි does not එක use කරා singular subject එකත් එක්ක. She doesn't study. He doesn't play cricket. අන්න ඒ විදිහට අපි use කරානේ. එතකොට ඒ වගේම තමයි මෙතනදී අපි question එකක් අහනකොට අර ඉස්සෙල්ලා අපි do they play cricket කියලා ගත්තා වගේ මෙතන does එක තමයි එන්නේ මුලට. දැන් අපි question එකක් අහද්දී එහෙමනේ අහන්නේ does they කියලානේ. ඒ වගේම තමයි negative question එකක් අහද්දී මෙතන එනවා doesn't. Doesn't he play cricket? Doesn't he plays cricket වෙන්නේ නැහැ. Doesn't he play cricket? Doesn't Anjana read books? අංජන පොත් කියවන්නේ නැද්ද? එයා කියන පුරුද්දක් විදියට හරි ඒ කියන්නේ දෛනිකව සාමාන්‍ය අපේ දිනදා ජීවිතේදී පොත් කියවන්නේ නැති කෙනෙක් නම් අපි එතකොට අහන්නේ කොහමද? Doesn't Anjana read books? මෙතන reads වෙන්නේ නැහැ. Doesn't මුලට එන හින්දා මෙතන අර does එකේ තියෙන form එක තමයි අපි දැන් මෙතන do කියන එකට අරගෙන does කියලා හදලා තියෙන්නේ. එතකොට doesn't Anjana read books වෙන්නේ. මෙතන reads වෙන්නේ නැහැ. Doesn't Anjana read books? Doesn't he play cricket? ඔහු ක්‍රිකට් සෙල්ලම් කරන්නේ නැද්ද? නැත යන අර්ථයේදී එතකොට අහනකොට singular subject එකක් නම් මෙතන තියෙන්නේ අනිවාර්යෙන් does not තමයි මුලට එන්නේ. do not කියලා එන්නේ නැහැ. do not නැත්නම් කියන්නේ don't he play cricket එහෙම එන්නේ නැහැ. අනිවාර්යෙන් does not. එහෙම නැත්නම් doesn't he play cricket තමයි එන්න ඕන. Doesn't Anjana read books? Don't Anjana කියලා ලියුවොත් වැරදි. මොකද අපි simple present tense වලදී singular subject එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මෙතන එන්නේ doesn't. අපි ඒක දැන් කතා කරන්නේ අර negative questions ලියද්දි තමයි මෙහෙම වෙන්නේ. දැන් අපි negative form දැන් අපි අර ඉස්සෙල්ලා statement ලියලා ඊට පස්සේ negative form එකෙන් අපි කතා කරන sentences හදන විදිය. එතකොට ඒ කතා කරා වගේම දැන් මෙතන negative questions අහනකොට does not එක තමයි මුලට එන්නේ. singular subject එකක් තියෙනවා නේ. හැබැයි plural subject එකක්. ඒ කියන්නේ අපි we they වගේ තියෙනවා නම් මෙතන එන්නේ don't they don't we. හැබැයි මෙතන he Anjana she වගේ එහෙම නැත්නම් නමක් කාගේ හරි ගෑනු ළමෙක් හරි පිරිමි ළමෙක් කියන නමක් තියෙනවා නම් මෙතනට අනිවාර්යෙන් does not කියන එක තමයි මුලට එන්නේ negative question එකක් අහනකොට. If you have any questions regarding this lesson, you can comment below. ඔයගලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා මෙතන comment එකක් දාන්න. ඒ කියන්නේ මේ ගැන මොනවා හරි මේ පාඩම ගැන තේරුම් නැති දේවල් තියෙනවා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් comment එකක් දාලා ඒ ගැන අහන්න. මම අනිවාර්යෙන් ඒකට reply කරනවා. කිසිම දෙයකට බය වෙන්න එපා. අනිවාර්යෙන්ම comment එකක් දාන්න. මොනවා හරි තේරෙන්නේ නැති දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් reply කරන්න. අලව්වෙත් ඔයගේ වුණා. එහෙනම් good luck හැමෝටම simple present tense එක තේරුණා කියලා මම හිතනවා. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවා නම් ඒක හොඳයි කියලා හිතනවා නම් comment එකක් දාන්න. ඒ වගේම ඕගොල්ලන්ගේ යාළුවන්ට එක්ක share කරන්න. මගේ YouTube channel එක subscribe කරලා set වෙලා ඉන්න. දිගටම මම මේ විදිහට videos දාන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. Thank you.